ඔන්න මේ ඇනවුම අපිට ලබා දුන්නේ ආදරණීය අපේ පරණම කස්ටමර් කෙනෙක්. ඉතින් ඇයට අවශ්‍ය වෙලා තිබ්බ විදිහට මේ වගේ රෙඩ් ෂයිනින් මැටීරියල් එකකින් මේ ස්ලිපර්ස් දෙක අපි හරිගස්සලා දුන්නා. මේකෙත් ඔයාලට ඕනිම කලර් මැටීරියල් එකකින් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන ඕකිඩ් ඩිසයින් එකත් අපේ ඒත් පරණම කස්ටමර් කෙනෙක් තමයි අපෙන් මේ ඩිසයින් එකත් ඕඩර් එක දැම්මේ. ඉතින් මේ ඕකිඩ් ෆ්ලවර් එකේ ඔයගොල්ලන්ට වයිට් ඕකිඩ් එකක් දාලා කැමති කලර් එකකින් අපෙන් මේ පාවහන් යුගල නිම කරවා ගන්න පුළුවන්. ඉතින් මේ ග්ලාස් හීල් එක නම් ආදරණීය අම්මා කෙනෙකුට අපෙන් දාපු ඇනවුමක්. ඉතින් මේ ග්ලාස් හීල් ඔයගොල්ලන්ට අඟල් දෙකහමාර අඟල් 3 කැමති හීල් හයිට් එකකින් ගන්න අපෙන් පුළුවන්. ඉතින් මේ ග්ලාස් හීල් එකේ කැමති කලර්ස් ගොඩාක් ඔයගොල්ලන්ට තියෙනවා කියලා මම හිතනවා. මොකද කලර්ස් 35කට අධික ප්‍රමාණයක් මේ ග්ලාස් හීල් එකෙන් ඕනි මොඩල් එකකින් ගන්න පුළුවන්. මෙන්න මේ පටි ගැට ගහන සෙරෙප්පුවත් හරි විශේෂයි. මේ සෙරෙප්පු දෙක අපිට ඕඩර් කරේ ප්‍රී ෂූට් එකකට. ඉතින් දණහිස ළඟටම තියෙනවා මේ පටි ටික. ඔයගොල්ලන්ට කැමති කැමති විදිහට මේ පටි ගැට ගහ ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ලස්සන බීඩ්ස් අල්ලපු මේ වගේ ලස්සන ඩිසයින් එකකුත් අපින් ඕඩර් එක දාන්න. ඉතින් මේකත් ගිෆ්ට් එකක් විදිහට තමයි ආදරණීය කෙනෙක් අපෙන් ඕඩර් එක දැම්මේ. ඉතින් ඔයගොල්ලෝ කැමති කැමති විදිහට මේ වගේ ලස්සන විලාසිතා ගොඩක් තියෙනවා අපි ළඟ නිම කරව ගන්න පුළුවන්. විලාසිතා 500කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඔයාගේ ඕනිම ඉවෙන්ට් එකකට අවශ්‍ය කරන විදිහට ලස්සනට පුළුවන් අපිට මේ පාවහන් නිම කරවා දෙන්න. ෆ්ලැට් සෙරෙප්පුවේ ඉඳලා හයි හීල්ස් වෙනකන් ඕනිම මොඩල් එකකින් අපෙන් ගන්න පුළුවන්. ඔයාගෙත් ලස්සන විලාසිතා තියෙනවා නම් අපිට පණිවිඩයක් දෙන්න අපි හදලා දෙන්නම්. ඉතින් මේත් ඒ වගේ විශේෂ ග්‍රැජුවේෂන් ඉවෙන්ට් එකකට හදපු අපෙන් ඕඩර් කරපු ලස්සන ප්ලැට්ෆෝම් හයි හීල්ස් දෙකක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන ඩිසයින් ඕඩර් කරන්න.